හායි යාළුවනේ කොහොමද? ඉතින් ඔන්න මේ වීඩියෝ එක මම අද අරන් ආවේ ඔයාලට කොහොමද ඕනම කෙනෙක්ට තමන්ගේ ගෙදර බජට් එක හදාගන්නේ කියලා. ඕනම, ඒ කියන්නේ 55000ක වැටුපක් ගන්න කෙනෙක් හෝ ලක්ෂයක වැටුපක් ගන්න කෙනෙක් හෝ කොහොම හරි කමක් නැහැ. ඔයාගේ වැටුප කොහොමද මැනේජ් කරගන්නේ, කොහොමද බැලන්ස් කරගන්නේ කියන එක ගැන වීඩියෝ එකක්. මුලින්ම ඔයා මෙන්න මේ වගේ කොලයක් අරගෙන ඔයාගේ මන්ත්ලි බජට් එක හදන්න ලෑස්ති වෙන්න ඕනේ. ඉතින් මම මෙන්න මේ විදිහට මන්ත්ලි බජට් ප්ලෑන් කියලා ලියා ගන්නවා. ඊට පස්සේ ඔයාට කරන්න තියෙන්නේ ඔයාගේ ඉන්කම් එක. ඔයාට එන ඉන්කම් එක මෙන්න මේ විදිහට මෙන්න මේ කොලේ ලියා ගන්න ඕනේ. මම මෙතන උදාහරණයක් විදිහට අරගෙන තියෙන රුපියල් 55000ක මුදලක්. ඉතින් ඔයාට ඔයාගේ ගෙදර බජට් එක මේකට ඇඩ් කරගන්න පුළුවන්. ඒ කියන්නේ ඔයාට ටෝටල් හම් වෙන ඉන්කම් එක ඇඩ් කරගන්න මේකට පුළුවන්. ඉතින් මම 55000යි දැම්මේ උදාහරණයක් විදිහට. මොකද එතකොට මට ලේසි මේක කරගන්න. ඔයාට ලක්ෂයක්ද හම්බ වෙන්නේ 1.50ක්ද හම්බ වෙන්නේ 55000ක්ද හම්බ වෙන්නේ 30000ක්ද හම්බ වෙන්නේ. ඉතින් ඒ බජට් එක අනුව ඔයා මේක මේ විදිහට හදන්න. ඊළඟට මම ලියනවා මෙතන බජට් ප්ලෑනින් තම් රූල් එක. ඒ කියන්නේ 150 130 120 තම් රූල් එක තමයි මම මේ ලියන්නේ. ඉතින් මේක හරිම වැදගත් ඔයා බජට් එක හදද්දී. මෙන්න මේ විදිහට මම ලියා ගන්නවා 150ක් 120ක් 130ක් වගේ අගයක් කියලා. ඊට පස්සේ ඔයා ලියන්න ඕනේ 150 වෙන්නේ ඔයාට අත්‍යවශ්‍යම දේවල්. ඒ කියන්නේ ඔයාගේ බිල්පත් ගෙවීම, එතකොට ඔයාගේ කෑම බීම, ඒ හැමදේම ඔකට අදාළ වෙනවා. ඉතින් බබාලගේ මොන හරි කරන්න තියෙනවා නම් ඒ හැමදේම. ඉතින් 150 වෙන්නේ අපිට අත්‍යවශ්‍යම දේවල්. 130 වෙන්නේ අපිට අත්‍යවශ්‍ය නැහැ, නමුත් ඕනේ. 120 මම දාන්නේ සේවිංස් වලට. ඉතින් මෙන්න මේ විදිහට තමයි වෙන්නේ. ඉතින් අපි 150ට බෙදුවට පස්සේ 27500ක් වෙන්නේ. 130 බෙදුවට පස්සේ 16500යි. 120 බෙදුවට පස්සේ 11000ක් තමයි එන්නේ. ඉතින් ඔන්න ඔය විදිහට තමයි 55000 මම වර්ග කරගන්නේ. එතකොට මට ලේසි. ඔයාලත් ඔයාලගේ එන ඉන්කම් එක මෙන්න මේ ක්‍රමයේ යටතේ බෙදා ගත්තොත් ඔයාලට සල්ලිත් ඉතුරු කරන්න පුළුවන්. කිසිම ප්‍රශ්නයක් නැතුව ඔයාලගේ අවශ්‍යතා සම්පූර්ණ කරගන්නත් පුළුවන්. විශේෂම දේ තමයි මේක සල්ලි කළමනාකරණය කිරීමක් නෙවෙන්නේ. එතකොට ඔයාට පුළුවන් මෙන්න මේ විදිහට කරලා ඔයාගේ සල්ලි ලස්සනට ඒ යටතේ බෙදාගෙන හරියට කළමනාකරණය කරගන්න. ඉතින් ඔන්න ඔය විදිහට මම මගේ සල්ලි ටික වෙන් කරගන්නවා. ඔයාලට පේනවා ඇති මම මේ හදන විදිහ. එතකොට ඔයා කැල්කියුලේටර් එකක් ආධාරයෙන් මෙන්න මේ විදිහට හැදුවහම ඔයාට ඒ ගාන ගන්න පුළුවන්. ඒ කියන්නේ ඔයාට අවශ්‍ය ගාන ඒකට ගන්න පුළුවන්. ඉතින් මම මෙන්න මේ විදිහට තමයි ලියාගන්නේ 150 130 120 මේ විදිහට මම 55000 වැඩි කිරීම 120 කියලා දැම්මට පස්සේ අපිට අවශ්‍ය ගාන එනවා 11000 කියලා එනවා. ඉතින් අන්න ඒ විදිහට තමයි ඔයා ගණන් හදා ගන්න ඕනේ. ඉතින් ඇත්තටම මේ ක්‍රමයේ යටතේ ඔයාගේ මුදල් ඔයා කළමනාකරණය කරගත්තොත් ඇත්තටම ඔයාට ලොකු මුදලක් ඉතුරු කරගන්න පුළුවන් වෙනවා. මොකද සේවිංස් වලට අපි කෙලින්ම 120ක් දානවනේ. ඇත්තට මේක කරන්න බැරි කට්ටියක් ඉන්නවා. හැබැයි අමාරුවෙන් හරි කරොත් ඔයාට පුළුවන් ඔයාගේ ගෝල්ස් වලට යන්න සල්ලි ටික ඉතුරු කරගන්න. හරි. අපි බලමු සේවිංස් විදියට මම මොනවද කරන්න කියලා. සේවිංස් වලට මට තියෙන රුපියල් 11000ක වගේ මුදලක්නේ. ඉතින් ඒක FD එකක්. එතකොට එඩියුකේෂන් ෆන්ඩ් කියලා එකක් තියෙනවා. අන්න ඒ විදිහට ඔයාට වෙන් කරලා දාගන්න පුළුවන්. එමර්ජන්සි ෆන්ඩ් එකට දාගන්න පුළුවන්. එතකොට ඔයාගේ ට්‍රැවල් ෆන්ඩ් එකක් තියෙනවා නම් ඒ විදිහට ඒක දාගන්න පුළුවන්. එතකොට ඒ විදිහට ඔයාට අවශ්‍ය කරන විදිහට සේවිංස් ටික කළමනාකරණය කරගන්න පුළුවන්. ඉතින් මෙහෙමයි රුපියල් 100ක් දැම්මත් රුපියල් 500ක් දැම්මත් රුපියල් 1000ක්
දැම්මත් ඒක ඉතුරුංග කොටසට තමයි ඉතින් වැටෙන්නේ. ඉතින් ඔන්න ඔය විදිහට ඉන්ෂුරන්ස් එකක් තියෙනවා නම් ඒකට දාන්න පුළුවන්. ඒ කියන්නේ ඔයගොල්ලෝගේ අවශ්‍යතාවය අනුව ඔයාගේ සේවිංස් උනත් වෙනස් වෙන්න පුළුවන්. ඉතින් ඇත්තටම මේ 11,000 බෙදලා තමයි මේවට දාන්න ඕනේ. ඉතින් ඔන්න ඔය විදිහට තමයි මම සේවිංස් කියන කොටසට දාගන්නේ. එතකොට මට ලේසි. මොකද මම මේ ඉන්ෂුරන්ස් නම් කරන්නේ නැහැ. හැබැයි සේවිංස් කියන කොටසට මම දාගන්නේ FD එකක්. එහෙම නැත්නම් එමර්ජන්සි ෆන්ඩ් එකක්, এডুকেෂන් ෆන්ඩ් එකක් වගේ දේවල්. ඉතින් හරි. ඊට පස්සේ අපි බලමු අපේ ෆික්ස්ඩ් එක්ස්පෙන්සස්. ඒ කියන්නේ අවශ්‍යම දේවල් 50% අපි වෙන් කරේ. එතකොට 150 වෙන් කරපු එක අපි බලමු කොහොමද කරන්න කියලා. 150 වෙන් කරේ අපේ අවශ්‍යම දේවල් වලට. ඒ කියන්නේ අපේ බිල් පත් තියෙන්නේ. අන්න ඒවා හරි. ඊට කලින් අපි බලමුකෝ වෝන්ස් යටතේ මොනවද තියෙන්නේ කියලා. කියන්නේ 130 යටතේ අපි බෙදාගත්තේ 16,500ක මුදලක්. ඉතින් ඒ යටතට අපි මොනවද තියෙන්නේ කියලා බලමු. මෙන්න මේ විදිහට මම 130 යටතේ බෙදා ගන්න wants not need but want කියලා තමයි මම වෙන් කළා. ඒකට තියෙන්නේ expenses යටතට. ඉතින් ඒකට අපිට දා ගන්න පුළුවන් eating out කියන එක. ඒ කියන්නේ අපි එළියට ගිහලා මොන හරි කනවා නම් ඒ මාසෙට එහෙම නැත්නම් පොඩි ට්‍රිප් එකක් යනවා නම් එහෙම නැත්නම් චැරිටි වගේ දේවල්. ඒ කියනවා මොන හරි දානමය පින්කම කටයුත්තක් කරනවා නම් ඒවට වෙන් කරන සල්ලි. එහෙම නැත්නම් ඔයාලට පුළුවන් shopping කොටස කියන මේකට දාගන්න. ඉතින් shopping කියන කොටස මේකට දාගන්න පුළුවන්. ඉතින් ඔයාට මේක අත්‍යවශ්‍යම නැහැ. නමුත් ඔයා කරන්න ඕනේ. ඒ කියන්නේ අපිට ජීවිතේ පොඩි හරි දෙයක් තියෙන්න ඕනේ නේද? හැමදෙස්සෙම කනවා බොනවා ඉතුරු කරනවා කියන එක නෙමෙයිනේ. ඉතින් ඔයාට මෙහෙමයි. මේ මාසෙට ඕවා කරන්න අවශ්‍යතාවයක් නැත්තම් ඔයාට කෙලින්ම මේක ඔයාගේ expenses කොටසට දාගන්න පුළුවන්. එහෙමත් පුළුවන්. එහෙමත් නැත්තම් savings කොටසටත් දාගන්න පුළුවන්. ඉතින් ඒක වෙන්නේ ඔයාගේ මාසේ කරන වැඩ කටයුතු අනුව. ඉතින් 16,500ක මුදලක් මම මෙන්න මේ විදිහට wants කොටසට දාගන්නවා. ඒ කියන්නේ අවශ්‍යයි නමුත් අත්‍යවශ්‍යම නැහැ කියන කොටසට මම දාගන්නවා. ඉතින් ඔන්න ඔය විදිහට ඔයාට පුළුවන් savings කොටසට හරි මේක දාගන්න. එහෙම නැත්නම් ඔයාගේ fixed expenses ඒ කියන්නේ needs කියන කොටසට ඔන්න ඔය 16,500ක මුදල දාගන්න පුළුවන්. හරි. ඊළඟට අපි බලමු needs. අර මං කලින් කිව්වා අත්‍යවශ්‍යම වියදම් මොනවාද කියලා අපි බලමු. ඉතින් මේ යටතට utility bill ඒ කියන්නේ ඔයාගේ වතුර බිල, කරන්ට් බිල, එතකොට ඔයාගේ wifi එකේ බිල, නැත්නම් ෆෝන් එකේ කාඩ් පත් වලට එන බිල, එතකොට ඔයාගේ grocery බඩු, එතකොට ඔයා මස් මාළු, කිරි බිත්තර ඒවට ගන්න ඒවා, ඔයාගේ ලෝලු වලට ගන්න ඒවා, බබාලගේ දේවල්, අන්න ওই වගේ දේවල් අනිවාර්යයෙන්ම කළ යුතු දේවල් තියෙන්නේ. අන්න ඒව තමයි කළ යුතු වියදම් තමයි මේ කොටසට වැටෙන්නේ. ඉතින් 150ක් මම ඒකට වෙන් කරලා තියෙනවා. ඒකට 27500ක් තමයි 55000ක මුදලින් එන්නේ. ඉතින් ඔන්න ඔය විදිහට මම මේ විදිහට වර්ග කරනවා. ගෑස් බිල්, එතකොට ඔයාගේ පෙට්‍රල් වලට යන වියදම, ඔයාගේ ඩීසල් වලට යන වියදම ඔන්න ඔය විදිහට ඔයාට ඔකට දාගන්න පුළුවන් ඔයාගේ අවශ්‍යතාවය අනුව. ඉතින් ඔන්න ඔය විදිහට තමයි මම fixed expenses ලියාගන්නේ. ඉතින් මේක කෙනාගෙන් කෙනාට වෙනස් වෙන්න පුළුවන්. ඔයාගේ අවශ්‍යතාවය අනුව ඔයා මේකට අවශ්‍ය දේවල් දාගන්න පුළුවන්. ඉතින් අත්‍යවශ්‍යම දේවල් කොටසට ඔන්න ඔවා තමයි එකතු වෙන්නේ. ඉතින් ඔන්න ඔය විදිහට තමයි මම මගේ වියදම් ටික බෙදා ගන්න. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එක ඔයගොල්ලන්ට වැදගත් වෙයි කියලා. තව අලුත් වීඩියෝ එකකින් හම්බෙනකන් ඔයගොල්ලන්ට සුබ සතියක් කියලා මම ප්‍රාර්ථනා කරනවා.